ඔයාට 1,30,000ක් මාසෙට ඉතිරි. 1,30,000ක්. හරිද? මේකෙන් ඔයා රුපියල් 10,000ක්. හරිද? මේකෙන් ඔයා රුපියල් 10,000ක් අයින් කරන්ඩ මොකටද? ඩොනේෂන් වල. ඔව්. කාට හරි උදව් කරන්න. කාටම හරි. එක්ක පන්සලකට නැත්තම් අසරණ පවුලකට බඩු මල්ලක් ගිහින් දෙන්න දෙකකට දෙන්නෙකුට දෙන්න පුළුවන්. රුපියල් 5000යි බඩු මල් දෙකක් දෙන්න පුළුවන්. අන්න ඒ වගේ මොනවා හරි හොඳ දෙයක් කරන්ඩ මාසෙට රුපියල් 10,000ක් අයින් කරගන්න. මේකෙන් මේක අඩුනහම ඔයාට තව 1.20ක් තියෙනවා. මේක ඔයාට පුළුවන් බැංකු පොතක ඉතිරි කරන්න. හරිද? ඒතර මේක ඉතිරි කරලා ඊළඟ පාර ඔයා කාර් එක ගන්නේ අතේ සල්ලි වලින්. හරිද? එහෙනම් මේ 40,000 මොකද වෙන්නේ? ඔයාගෙන් අයින් වෙනවා. එහෙනම් තව මෙතන 1.20යි 40,000යි කියන්නේ 1.60යි. 1.60ක් ඔයාට ඉතිරි වෙනවා. ඔයා මෙන්න මේක අයින් කරොත් හරිද? ඔයා මෙන්න මේක අයින් කරගත්තොත් ඔයාට මෙන්න මේ ගාන හැමදාම ගන්න පුළුවන්. මොකද අපි සල්ලි හොයන්න අපිට සල්ලි නැති වෙලාවෙත් මිනිසුන් උදව් කරන එක ගොඩාක් වටිනවා. හැබැයි Tamanට සල්ලි තියෙනවා නම් අතේ වේදම් කරන්න පුළුවන් නම් ඔයාට මෙන්න මේ දේ අනිවාර්යයෙන්ම කරන්න ඕන. මේක හොයන ගානත් එක දැන් ලක්ෂයක් හොයන එක්කෙනෙක් නම් මේ ගාන අයින් කරන්න බෑනේ. ඔයාට ඕන රුපියල් 5000ක් අයින් කරන්න පුළුවන්. මේ සල්ලි ගත්තට පස්සේ සල්ලි වලින් ඉස්සෙල්ලාම කාට හරි මොන හරි හොඳ දෙයක් කරන්න. එහෙම වුණොත් ඔයාට මේ 1.20ත් ඉතිරි කරන්න පුළුවන්. මේ සල්ලි නාස්ති වෙන්නෙත් නැහැ. මොකද ඒක ස්වභාව ධර්මයෙන් තමයි ඔයාට දෙන්නේ. මේ ගමන යන්න ඔයාට මේක අයින් කරන එක ගොඩාක් වැදගත් වෙයි. හැබැයි මේක ඕන් නැහැ කියලා හිතන කෙනෙක් ඉන්න පුළුවන්. හැබැයි මම කියන්නේ අපිට මේ ගමන යන්න දැන් සමහර වෙලාවට ඔයා ටික් එකක් පැනලා ලොස් වෙලත් ඇති. ටික් එකක් පැනලා වින් කරලත් ඇති. ටික් එකක් පැනලා ලොස් වෙද්දි ඔයා බයින් එකට බයිනවා. ටික් එකක් පැනලා වින් කරද්දි අම්මෝ මගේ වෙලාව හොඳයි කියලා කියනවා. ඉතින් ඒ වගේ ඔයාගේ වෙලාව හොඳ වෙන්න නම් ඔයාට මේක කරන් යන අතරතුර හොඳ දේවල් කරන්න සිද්ධ වෙයි. මොකද අපි මම පිළිගන්න දෙයක් මේකට 100ට එකක්වත් වාසනාව කියන දේ ඕන. 99%ක් අපිට ටැලන්ට් එකයි ඇනලයිස් පාර්ට් එකයි ඔක්කොම තියෙන්න ඕනේ. නොලෙජ් එකයි ඒ ටික තියෙන්න ඕන. හැබැයි මගේ මතය මේකට විරුද්ධ වෙන කෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් මගේ මතේ හරි කියන එක්කෙනෙක් හරි ඉන්න පුළුවන් හින්දා මම මේක කියන්නේ. අපි හොඳ දේවල් කරොත් තමයි අපිට අනිත් පැත්තට හොඳ දේවල් හම්බෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් හොඳ දේවල් කරන්න, වැරදි දේවල් කරන්න එපා. අර හිතින්වත් තව කෙනෙකුට මේවා කරන ඒවා මේ ගමන යද්දි තව කෙනෙක්ගේ account balance එකක් බලලා අම්මෝ මෙයා මෙච්චර හොයනවා මාරයිනේ. එහෙම හිතන ඒවා ඊට පස්සේ අර කිසිම වැරදි වැඩක් ගැන හිතන්න එපා. එහෙම හිතුවොත් ඔයාට මේ ෆීල්ඩ් එකේදී මම දන්නේ නැහැ කොච්චර දුරකට ඔයාට යන්න පුළුවන් වෙයිද කියලා. මොකද මේ සල්ලි අපි ඇත්තටම හොයන්නේ සාමාන්‍යයෙන් ඒ තරම් ලොකු කාලයක් වැය කළලත් නෙවෙයි. ලොකු මහන්සියක් මේව කළලත් නෙවෙයි. අපිට ලොකු බර වැඩ කරන්න නැහැ. ඇඟ වේසන වැඩ කරන්න නැහැ. ඔළුව පොඩ්ඩක් වේසන්න වෙයි. ඒ ඇරෙන්න ඔයාට ලොකු දෙයක් කරන්න නැහැ මේකෙදි. මම දැත් කිව්වේ දේවල් කීපයයි කරන්න තියෙන්නේ. එහින්දා ඒ කරන දේවල් වල සක්සස් එක දිගටම තියාගන්න මෙන්න මේ 10,000 අයින් කරන එක ගොඩක් වැදගත් වෙයි ඔයාලට. සහ දැන් ඔයාලා ජොබ් කරනවා ඇති, බිස්නස් කරනවා ඇති. ඉතින් මන්ත්ලි ප්‍රොෆිට් එක ගද්දි, මන්ත්ලි සැලරි එක ගද්දි අඩුම තරමේ ගිහිල්ලා පඳුරක් හරි දාන්න පන්සලකට. එහෙම නැත්නම් ටැමිල් කට්ටිය ඉන්නවා නම් කෝවිලකට, එහෙම නැත්නම් ක්‍රිස්තියානි කට්ටිය ඉන්නවා නම් චර්ච් එකට මොනවා හරි දෙයක් කරන්න. පඩි ගත්තාම ඒවා ඒ විදන් වෙන ඒවා අර අපි කියන්නේ සල්ලි වලට මොනවා වුණාද නැහැ කියලා.
එහෙම වෙන්නේ නැතුව තියෙයි. පුළුවන් තරම් හොඳ වැඩ කරන්න කියලා ඉල්ලීමක් කරනවා.